කොහොමද යාළුවනේ? අද මං ගෙනත් තියෙන්නේ ඇවටර් ගේම් එකේ. බලන්න මේ දීලා තියෙන ඔඩ් එක දිහා පොඩ්ඩක් බලන්න, ලොකු වින් දෙකයි. අනිත් ඒවා තියෙනවා රෝස පාට ඒවා තියෙනවා, කහ පාට මේ කොළ නිල් පාට වගේ ඒවා තියෙනවා. ඒ කියන්නේ අඩු ඔඩ්. බලන්න මේකෙන් දිනන්න පුළුවන් විදිය. මම කියනවා මෙහෙම ඔඩ් එකක් දීලා තියෙද්දි අනිවාර්යෙන් දිනන්න පුළුවන්. එහෙම බැරි නෑ. මට පුළුවන් මේව තියෙන ඔඩ් එකකින් දිනන්න. එහෙනම් ඇයි ඔයාලට බැරි? මතක තියාගන්න තමන්ගේ හිත තියෙනවනේ. ඔය හිතත් එක්ක තමයි මොනවත් කරන්න බැරි. මුලින්ම හිත හදාගන්න ඕනේ. එහෙම නැතුව කවදාවත් මේකෙන් දිනන්න බෑ. ඒක නිසා මේ ඔඩ් එක දිහා හොඳට බලන්න. මම ඊළඟට අනිවාර්යයෙන්ම දානවා සෙල්ලම් කරන්න බැට් එකට දාන්න ඕන ගාන, ඒ වගේම බැට් එක ගලව ගන්න ඕන විදිය, ඒ හැම දෙයක්ම ඊළඟ වීඩියෝ එකෙන් අනිවාර්යෙන් දානවා. හොඳට බලන්න මෙහෙම ඔඩ් එකක් තියෙද්දි දිනන්න පුළුවන්. අඩු ඔඩ් ගිහිල්ලා තියෙනවා, නැතුව නෙමේ. ඒ වුණාට මේකෙන් වින් 20න් අනිවාර්යෙන් 15ක් වින් කරන්න පුළුවන් විදිහට මං කියනවා. අනිවාර්යෙන් වින්. හැබැයි මං කියන්නේ මේ ලක්ෂ ගණන්, සාමාන්‍යයෙන් මාසෙට ගාණක් හොයාගන්න පුළුවන්. 30,000 නම් පන්නලා හොයන්න පුළුවන් රුපියල් 5,000 ඇකවුන්ට් එකකින්. හොඳට මතක තියාගන්න. මෙහෙම ඔඩ් එකක් තියෙනකොට කිසි ප්‍රශ්නයක් නැතුව ඇකවුන්ට් අප් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති නම් මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. මං අනිවාර්යයෙන්ම ඊළඟට ලොකු වීඩියෝ එකක් දානවා. අඩුම පැය භාගයක්වත් දාන්න වෙනවා. මොකද එහෙම එකපාර වීඩියෝ එක මේක දැම්මා කියලා අප් කරන්න බෑ. එහෙම මං කැමති ලයිව් ඔයාලට කියලා දෙන්න. මගේ WhatsApp නම්බරේ මං අනිවාර්යෙන් දෙනවා. ගෲප් එකට ජොයින් වෙන්න. වැඩි කට්ටිය ගන්නෑ, ටික දෙනෙක් ගන්නවා. මොකද කෑෂ් ගේම් එක ප්ලේ කරනවා නම් එක එක්කෙනාට එක එක විදිහට යන්නේ. ඒක අප් කරන්න එක එක්කෙනා එක එක විදිහ යන්නේ. ඒක හින්දා ඒකට වෙනම එක එක්කෙනාට මට වෙන වෙනම අප් කරන්න ඕන. මොකද ඇකවුන්ට් එක එක වෙන විදිහට තියෙන්නේ. ඒක හින්දා මං බැලුවේ දැන් ඇවටර් ගේම් එක අනිවාර්යෙන් සමාන්තරව යනවා. ගොඩක් වෙලාවට මං ට්‍රිපල් ස්ටාර් එකේ බැලුවා, මෙල්බට් එකේ බැලුවා, මේ පාරිභෝගික එකේ බැලුවා, ඒ ඔක්කොම එකයි. හැබැයි පොඩි වෙනසක් තියෙන්නේ වන් එක්ස්බෙට් විතරයි ඒකෙත්. වන් එක්ස්බෙට් එකේ වෙනස්. ඉතින් මට පුළුවන් ඔයාලගේ ඇකවුන්ට් අප් කරලා දෙන්න. හැබැයි මං කියන්නේ ලක්ෂ ගණන් කියලා මාසෙකට ගාණක් හොයන්න පුළුවන්. රුපියල් 5,000යි 10,000යි තිබ්බනම් ඇකවුන්ට් අප් කරගෙන යන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව. මුලින්ම හිත හදාගන්න. මෙහෙම හොඳට මේක දිහා බලන්න. මේ වීඩියෝ එක ස්කිප් දෙකක් දාලා තියෙන ඒ දෙක තමයි පෙන්නන්නේ. ඒ බැට් දෙක අනිවාර්යයෙන්ම මේ ෆොටෝ දෙකෙන් බලන්න ඔයාලා හොඳට වින් කරන්න පුළුවන්. කවදා වින් කරන්න බෑ කියන්නේ මං අනිවාර්යයෙන්ම චැලෙන්ජ් කරලා කියනවා මාසයක් දෙකක් යද්දි මං ඔයාලා ඇකවුන්ට් එක ලස්සනට අප් කරනවා. රුපියල් 5,000ක රුපියල් 70,000කට විතර අප් කරනවා මාස 3ක් ඇතුළත. 10,000ක නම් ලස්සන පන්නලා අප් කරනවා. කිසි ප්‍රශ්නයක් නෑ. මාස 3කින් මං අනිවාර්යෙන් අප් කරනවා. මගේ WhatsApp නම්බරේ මං අනිවාර්යෙන් දෙනවා. ගෲප් එකට ජොයින් කරගන්නවා. ඒකල ඔයාලා ලයිව් ඔයාලත් එක්ක මං ඒකට පේ කරලා ඔයාලගේ ඇකවුන්ට් අප් කරනවා. මගේ ඇකවුන්ට් එක කොහොමත් අප් වෙනවා. මේ ලයිව් ඔයාලා ඇකවුන්ට් එක අනිවාර්යෙන් අප් කරගෙන යනවා මං. WhatsApp නම්බරේ මං අනිවාර්යෙන් දෙනවා. මොකද මේක කිව්වත් දැන් ඔය මේ කෑෂ් ගේම් එක ඉඳ අමාරුයි. හැබැයි ඇවටර් ගේම් එකේ මං අප් කරලා දෙනවා කොහොමත්. මොකද කෑෂ් ගේම් එක එක එක්කෙනාට අප් කරන්න බෑ. ඒ වුණේ ඇවටර් ගේම් එක අනිවාර්යෙන් අප් කරන්න පුළුවන් ගොඩක් කට්ටියට ඒක යන්නේ. ඉතින් ඔයාලා කාගේවත් ප්‍රෙමෝ කෝඩ් දාලා ඇකවුන්ට් හදන්න එපා. මව්වත් දෙන්නේ නෑ කාටවත් මගේ ප්‍රෙමෝ කෝඩ් එකවත්. කාටවත් දෙන්න එපා. මොකද ඔයාලා දාන ප්‍රෙමෝ කෝඩ් එකක් දුන්න කියන්නේ ඔයාලට වැඩක් වෙන්නේ නෑ. එයාලට තමයි ඒකෙන් වාසියක් යන්නේ. ඒ හින්දා කාගේවත් ප්‍රෙමෝ කෝඩ් දාන්න නැතුව තමන්ගේම ඇකවුන්ට් එකක් හදාගෙන තියාගන්න. අනිවාර්යෙන්ම වන් එක්ස්බෙට් නැතුව මේ ට්‍රිපල් ස්ටාර් මේ පාරිභෝගික මෙගා පාරි ඒවා අවුලක් නෑ. වන් එක්ස්බෙට් එකත් අවුලක් නෑ. ඒක අර මොකද ඒකට ඉන්නවනම් 10 දෙනෙක් විතර ඒ කට්ටිය වෙනම තමයි ඒ කට්ටිය අප් කරන්නේ. මොකද ඒක වෙනස්. වන් එක්ස්බෙට් එක වෙනස් පොඩ්ඩක් මේවට ගේම් එකත්. ඉතින් ඔයාලා ලෑස්ති වෙලා ඉන්න. මං අනිවාර්යෙන්ම මගේ WhatsApp නම්බරේ දාලා ඔය ගෲප් එකට ජොයින් කරගන්නවා. ඒක තමයි කියන්න තියෙන්නේ. මේ අනිවාර්යෙන්ම දිනන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැතුව 10,000ක වගේ ඇකවුන්ට් එකක් මං අනිවාර්යෙන් මාස දෙකමාරක් තුනක් යයි ලක්ෂයකට අප් කරනවා. 5,000ක නම් 50,000 60,000ක අප් කරලා දෙනවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඒක යන විදියට. ඔයාලට ඇකවුන්ට් එක නෝමල් එකේ හදාගෙන ගහගෙන යන්න පුළුවන්. 50,000 තියෙනවා කියන්නේ කිසි ගින්නක් නැතුව රුපියල් 10,000ක් විතර දවසට හොයාගෙන පාඩුවේ අයින් වෙන්න පුළුවන්. මතක තියාගන්න, තමන්ගේ හිත තියෙනවනේ, ඒ හිතත් එක්ක මොනවත් කරන්න බෑ. ඒක හින්දා මුලින් හිත හදාගන්න. මොකද හිත හදාගෙන යන්න අනිවාර්යෙන් මේක ඉඳ ගන්න ඕනේ හිත හදාගෙන. අද මෙච්චරයි එච්චරයි. ඊට පස්සේ ඒකට කියන්නවත් එපා, ආයෙ වැඩක් නෑ බොරුවට. හරිද? හිත කියයි. යයි යන් තව ගන්න පුළුවන් අරකයි මේකයි. කවදාවත් එහෙම කරන්න බෑ. ඒක හින්දා හොඳට හිත පාලනය කරගෙන ඉන්න. අනිවාර්යෙන් මං ඔයාලගෙන් ඇකවුන්ට් අප් කරනවා. මට කියන්න තියෙන එච්චරයි. ඉතින් මගේ චැනල් එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඔය කට්ටිය ඔක්කොම ගොඩ දානවා මම ඒකත් එක්ක එකතු වෙලා ඉන්න. වැඩි දවසක් කියන්නේ මම WhatsApp නම්බරේ දෙනවා, ගෲප් එක ජොයින් කරගන්නවා. ඒ වලින් ඉඳන් අනිවාර්යෙන් ඔයාලා ඇකවුන්ට් අප් වුණා කියලා හිතා ගන්න. අනිවාර්යෙන් ඇකවුන්ට් අප් කරනවා, කිසිම ප්‍රශ්නයක් නැතුව සියලුම ඇකවුන්ට් අප් කරනවා. මේ ඇකවුන්ට් හදලා කාගේවත් ප්‍රොමෝ කෝඩ් දාන්න එපා. තමන්ගේම ඇකවුන්ට් එක හදලා නෝමල් එකේ ඩිපොසිට් කරන්නත් එපා. දැම්ම ඇකවුන්ට් එක දාලා ලොකුට ගණන් හිතන්න එපා. රුපියල් තමන්ට අයින් කරන්න පුළුවන් රුපියල් 100 100 එකතු කරලා 5000ක් 10,000ක් හදලා තියාගන්න. ඒ ඇකවුන්ට් එක 10,000 එක අනිවාර්යෙන් ලක්ෂයට අප් කරනවා කිසි ප්‍රශ්නයක් නැතුව. 5000 එක නම් ඉතින් 50,000 අප් කරලා දෙනවා. බොරු කියන්න ඕනේ නෑ. ඉතින් ඔයාලට ඊට පස්සේ කිසි ප්‍රශ්නයක් නැතුව 50,000කින් දවසේ පාසෙට ලක්ෂයක් විතර හොයන්න පාඩුවේ අයින් වෙන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව. එහෙනම් සියලු දෙනාටම ජය වේවා කියලා කියනවා. එදා වේලා YouTube channel එක දැන්ම subscribe කරලා එකතු වෙලා ඉන්න. අනිවාර්යෙන්ම මගේ group එක join කරගන්න. ඔයාලට මං මේවට කිසිම දෙයක් ගන්නෙ නෑ. මං ගන්නෙ මගේ subscribe කරන්න කියලා විතරයි කියන්නේ. ඉතින් ඔයාලෙන් කිසිම දෙයක් ගන්නෙ නෑ. channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. එහෙනම් අද නවතිනවා. සියලුම දෙනාට වාසනාවන්ත මාසයක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. එහෙනම් අපි ළඟදිම එකතු වෙලා පේ කරමු. සුබ දවසක්. සුබම සුබ දවසක්.